අයුබෝවන් Dushani's Diary YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට අරගෙන ආවේ රසවත් පුඩින් එකක්. ඒ තමයි Sago Pudding. මේ පුඩින් එක හදාගන්න බිත්තර, fresh milk, පිටිකිරි, ටින්කිරි මේ කිසිම දෙයක් ඕනි වෙන්නේ නැහැ. ගෙදර තියෙන දේවල් වලින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් පුඩින් එකක්. ඉතින් අපි බලමු මේ රසම රස Sago Pudding එක හදාගන්නේ කොහොමද? ඒකට ඕනි වෙන්නේ මොනවාද කියලා. මේ පුඩින් එක හදාගන්න අපිට ඕනි වෙනවා සවුහල්. මම මෙතන සවු ග්‍රෑම් 100ක් හොඳින් සෝදලා අරගෙන තියෙනවා. ඊළඟට පොල් කිරි මිලිලීටර් 250යි, දුඹුරු සීනි ග්‍රෑම් 60යි. දුඹුරු සීනි නැත්නම් ඔයාලට මේ වෙනුවට සුදු සීනි, එහෙමත් නැත්නම් හකුරු උනත් පාවිච්චි කරන්න පුළුවන්. හොඳින් කුඩු කරගත්ත එනසාල් 3ක්, කුරුඳු පොතු 2යි, පොඩියට කපාගත්ත කජු, පොඩියට කපාගත්ත රටඉඳි, ඒ වගේම වියලි මිදි ටිකක්, ලුණු තේ හැඳි කාලක් අවශ්‍ය වෙනවා, වැනිලා තේ හැඳයි, වතුර කෝප්ප 1යි. ඒ කියන්නේ මිලිලීටර් 250යි. ඊළඟට අපිට සීනි කැරමල් එක හදාගන්න ඕනි වෙනවා සීනි මේස හැඳි 4යි, ඒ වගේම උණු වතුර මේස හැඳි 2යි. මේ දේවල් තමයි අපිට ඕනි වෙන්නේ. අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් මුලින්ම සවු ටික පිඟෙන්න දාගමු. මේ වගේ භාජනයක් අරගෙන අපි හොඳින් සෝදලා ගත්ත සවු ටික දාගන්නවා. ඊළඟට අපි මේකට වතුර කෝප්පේ දාගන්නවා. ඔයාලා ගන්න සවු ඇට ටිකක් ලොකුයි නම් ඔයාලා මේකට වතුර කෝප්ප 1/2ක් එකතු කරගන්න. මේ විදිහට වතුර ටික එකතු කරගෙන අපි මේක විනාඩි 15ක් හොඳින් පෙඟෙන්න පැත්තකින් තියාගන්නවා. දැන් මේ තියෙන්නේ අපි පුඩින් එක හදාගන්න භාජනය. මම මේක ඇතුළත් වටේටත් හොඳට මේ විදිහට බටර් ටිකක් ගාගත්තා. මේකත් හොඳින් බටර් ගාලා පැත්තකින් තියාගන්න. ඊළඟට අපිට පුළුවන් සුගර් කැරමල් එක හදාගන්න. මේ වගේ භාජනයක් ලිපේ තියාගෙන අපි ඒකට සීනි ටික දාගන්නවා. ඔයාලා මේ වෙලාවේදී ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. ඊළඟට අපි මේ සීනි ටික කැරමල් කරගමු. මේ විදිහට සීනි එකේ පාට වෙනස් වෙගෙන එද්දි අපි ලිපේ ගින්දර හොඳටම අඩු කරගන්නවා. ඊළඟට මෙන්න මේ වගේ පෑන් එක කරකවමින් සුගර් කැරමල් එක හදාගන්න. මෙන්න මේ වගේ සුගර් කැරමල් එකේ ලස්සන ඇම්බර් කලර් එකක් ආවම අපි මේකට උණු වතුර මේස හැඳි 2 දාගන්නවා. දැන් හොඳට මේක මිශ්‍ර කරගන්න. සුගර් කැරමල් එක උණු වතුර වල හොඳින් දිය වෙනකම් මිශ්‍ර කරගන්න. ලිපේ ගින්දර වල හොඳටම අඩුවෙන් තියාගන්න. කැරමල් එක හොඳින් වතුර දිය වෙලා මෙන්න මේ වගේ පෙන දාද්දි අපිට පුළුවන් මේක ලිපෙන් ඉවත් කරගන්න. ඊළඟට අපි ඉස්සෙල්ලා බටර් ගාලා ලෑස්ති කරගත්ත පෑන් එකට මේ කැරමල් එක දාගන්නවා. දැන් අපි මෙන්න මේ විදිහට පෑන් එක කරකව අපි හදාගත්ත කැරමල් එක පෑන් එක වටේටම ස්ප්‍රෙඩ් කරගන්න. ඊළඟට අපි මේක නිවෙන්න පැත්තකින් තියලා සවු එක හදාගමු. දැන් මේ ඔයගලන්ට පේන්නේ හරියටම පැය කාලකට පස්සේ. දැන් අපි මේ සවු එක ලිපෙන් තියාගමු. මේ වෙලාවේදී කුරුඳු පොතු 2ක්, කරඳ මුංගු කුඩු ටිකත් අපි මේකට එකතු කරගන්නවා. ලුණු ටිකක් දාගන්නවා. දැන් හොඳට මේ වගේ මිශ්‍ර කරගන්න. ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගෙන අපි මේ සවු එක හොඳින් තඹ ගන්නවා. මේ වගේ සවු ටික තැම්බීගෙන එද්දි අපි ලිපේ ගින්දර ටිකක් අඩු කරලා හොඳින් හැඳි ගාමින් මේක උයා ගන්නවා. මෙන්න මේ වගේ වතුර ටික උරාගෙන සවු ටික හොඳින් තැම්බුණාම අපි මේකට පොල් කිරි ටික එකතු කරගන්නවා. දැන් හොඳට මේක මිශ්‍ර කරගන්න. මේ වෙලාවෙදි ඔයාලා ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් තියාගන්න. දැන් අපි මේකට සීනි ටික දාගන්නවා. ඊළඟට නැවතත් හොඳට මිශ්‍ර කරගන්න. සීනි ටික දිය වෙනකන් අපි මේක හොඳින් මිශ්‍ර කරගන්නවා. සීනි ටික හොඳින් දිය වුණාම රස බලලා අවශ්‍ය නම් තවත් සීනි ටිකක් එකතු කරගන්න. මෙන්න මේ වගේ සව්වට ටික හොඳින් විනිවිද පේනකන් අපි මේක ලිපේ තියාගන්නවා. මිශ්‍රණය හොඳින් උතුරගෙන එද්දි අපි මේකට එකතු කරගත්ත කුරුඳු පොතු ටික ඉවත් කරගන්නවා. ඊළඟට පොඩියට කපාගත්ත රටඉඳි ටික, වියලි මිදි ටිකත්, වැනිලා තේ හැඳකුත් අපි මේකට දාගන්නවා. කජු ටිකත් එකතු කරගන්නවා. දැන් හොඳට මේක මිශ්‍ර කරගන්න. මේ විදිහට හොඳින් මිශ්‍ර කරගෙන අපි දැන් මේක ලිපෙන් ඉවත් කරගමු. දැන් අපි ඉස්සෙල්ලා කැරමල් එක දාලා ලෑස්ති කරගත්ත පෑන් එකට මේ සවු මිශ්‍රණය දාගන්නවා. ඔයාලා කැමති නම් මේ පුඩින් එක පොඩි කප්ස් වල උනත් සෙට් කරගන්න පුළුවන්. මේ විදිහට හදාගත්ත සවු පුඩින් එක ඊළඟට අපි හොඳටම නිවෙන්න තියාගන්නවා. හොඳින් නිවුණාට පස්සේ අපි මේක කවර් කරලා ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය එකමාරක් දෙකත් අතර කාලයක් හොඳින් සෙට් වෙන්න තියාගන්නවා.
මේ තියෙන්නේ හරියටම පැය 2කට පස්සේ. අපේ පුඩින් එක දැන් හොඳින් සෙට් වෙලා. මේ බලන්න පෑන් එක ඇල කරාම පුඩින් එක නිකම්ම භාජනයෙන් හොඳට ගැලවෙනවා. දැන් අපිට පුළුවන් මේක පිඟානකට අනිත් පැත්ත හරව ගන්න. මේ වගේ පිඟානක් තියලා අපි දැන් පුඩින් එක අනිත් පැත්ත හරව ගන්නවා. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස සව් පුඩින් එක. ඊළඟට මම මේක තවත් ටිකක් ලස්සන කරගන්න උඩින් කජු ටිකක් එකතු කරගන්නවා. ඔයගලන්ට වියලි මිදි ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. බිත්තර, ෆ්‍රෙෂ් මිල්ක්, පිටිකිරි, ටින්කිරි මේ දේවල් කිසිම දෙයක් නැතුව අඩු වියදමකින් හදාගන්න පුළුවන් රසවත් පුඩින් එකක්. රස්නේ කාලෙට ඇඟ සිසිල් කරන වෙජිටේරියන් අයට උනත් හදාගන්න පුළුවන් රසම රස පුඩින් එකක්. ඉතින් මං හිතනවා ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලයි කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, share කරන්න. ඒ වගේම Dushani's Diary YouTube channel එකටත් subscribe වෙන්න. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.